අපේ රිසිපීස් සිංහල මගේ YouTube නාලිකාවට ඔබ සියලු දෙනා සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ඉතුරු වුණු බත් වලින් රසවත් උදේ කෑමක්. බිත්තර දෙකක් එකතු කරලා අපි බලමු කොහොමද මේ බත් එක රසට හදාගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් පාලින් තියෙන subscribe button එක press කරන්න. ඒ සමගම තියෙන bell button එකත් press කරන්න. එතකොට මම වීඩියෝ upload කළ සැනින් ඔයාලට miss කරන්න නැතුව මගේ වීඩියෝ බලන්න පුළුවන්. මම මේකට ගී පාවිච්චි කරනවා. ගී නැති අය බටර් පාවිච්චි කරන්න. ගී හරි බටර් හරි පාවිච්චි කරොත් මේ බත් එක හරිම රසයි. මම මේකට සූදුරු චුට්ටක් එකතු කරගන්නවා. මේ අවස්ථාවේ මම ලොකු ලුණු ගෙඩියක් කපලා අරන් තිනවා. ඒක එකතු කරගන්නවා ගී එකට. දැන් මේ ගී එකෙන් චුට්ටක් මේ ලුණු එක හොඳට ටෙම්පරාදු කරගන්න ඕනේ. මම ලුණු ටික ඉක්මනට බැදෙන්න ඕන නිසා ලුණු ටිකක් එකතු කරගන්නවා. මේ බත් එක අපිට විනාඩි දෙකක් වගේ කාලයක් ඇතුළත අපිට හදා ගන්න පුළුවන්. දැන් ඉතුරුණු බත් සමහර වෙලාවට ගෙදර කවුරුත් කන්න කැමති නෑ. පරණ ඔදිත් එක්ක ඇයිකොත් රෑත් කෑවා දවලුත් කෑවා උදේටත් ඒක කන්න බෑ කියලා. ඒ නිසා මේ බත් එක අපිට මේ වගේ රසට හදා ගන්න පුළුවන්. ගෙදර පොඩි අයත් හරි කැමැත්තෙන් කනවා. මේක මගේ දුව හරිම කැමති. එයා බත් ඉතුරුනොත් කියනවා අම්මා උදේට මේ වගේ බත් එක හදන්න කියලා. එයා වෙනුවෙන්ම තමයි මම මේක හදන්නේ. දැන් තක්කාලි ගෙඩියක් පොඩියට කපලා අපි ඒකත් එකතු කරගමු. මේ තක්කාලි ටිකක් හොඳට සොෆ්ට් වෙනකම් මේ තෙලෙන් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ අවස්ථාවේ මම කෑලි මිරිස් චුට්ටක් එකතු කරගන්නවා. කහ කුඩු සුවල්පයක් එකතු කරගන්නවා. ඔබට කැමති නම් මේකට අමු මිරිස් එකතු කරගන්නත් පුළුවන්. මම මේ පොඩි අයට දෙන නිසා එයාලට මම සැර ටිකක් අඩුවෙන් හදන්නේ. ඒ නිසා මම අමු මිරිස් එකතු කරගන්නේ නැහැ. දැන් මම මේ අවස්ථාවේ බිත්තර දෙක එකතු කරගන්නවා. බිත්තර දෙක එකතු කරලා අපි මේක දැන් වහලා තියෙන්න ඕනේ මේ බිත්තර එක චුට්ටක් ලාවට බැදෙනකන්. චුට්ටක් බිත්තර එක බැදිලා තියෙන්නේ. අපි මේ අවස්ථාවේ මේ බිත්තර එක හොඳට මිශ්‍ර කරගමු. මේ වගේ බිත්තර එක චූටි චූටි කෑලි එන ආකාරයට මිශ්‍ර කරගන්න ඕනේ. මේ අවස්ථාවේ මම සාම්බාරු පවුඩර් චුට්ටක් එකතු කරා. මගේ කැමරාව ඒකෙදී ඕෆ් වුණා. මට ඒක රෙකෝඩ් කරගන්න බැරි වුණා. මේ අවස්ථාවේ ඔබට සාම්බාරු පවුඩර් චුට්ටක් එකතු කරගන්න පුළුවන්. මම මේ සාම්බාරු පවුඩර් රෙසිපි එකත් පුළුවන් තරම් ඉක්මනට අප්ලෝඩ් කරන්න. මේ සාම්බාරු පවුඩර් එක අපි ෆ්‍රයිඩ් රයිස් වගේ මේ වගේ උදේට බත් එකේම හදනකොට දැම්මොත් ඒ බත් එකට හොඳ රසක් එනවා. දැන් මම බත් ටික එකතු කරලා හොඳට මේ වගේ මිශ්‍ර කරගන්නවා. අපිට ෆ්‍රයිඩ් රයිස් එකක් වුණත් මේ වගේ සාම්බාර පවුඩර්, ඉටිලි පවුඩර් එකතු කරලා අපේ ක්‍රමයට කිසිම කෘත්‍රිම රසකාරක භාවිතා නොකර හොඳ රසටම අපිට බත් එකක් හදා ගන්න පුළුවන්. දැන් මම මේක චුට්ටක් වහලා තියෙනවා. මේ බත් එක චුට්ටක් රත් වෙන්න ඕනේ. දැන් අපි රසවත් උදේ ආහාර වේල ලෑස්ති. ඔයාලත් මේ වගේ ගෙදර හදලා බලන්න. ඔබ මගේ මේ රෙසිපි එකට කැමති නම් මේ රෙසිපි එක යාළුවොත් එක්ක ෂෙයා කරලා මේ වීඩියෝ එකට ලයික් එකක් දීලා ඔබේ වටිනා අදහස් පාල කමෙන්ට්ස් බොක්ස් එකේ සඳහන් කරන්න. නැවත රසවත් රෙසිපි එකකින් හමු වනතුරු ඔබ සියලු දෙනාට සුබ දවසක්.